ආයුබෝවන් බයිනර් කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අදත් ඔයාලට අරගෙන අවිල්ලා තියෙනවා තවත් එක අලුත්ම අලුත් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් ස්ට්‍රැටජි එකට යන්න කලින් මතක් කරනවා තාම ඔයා බයිනර් කැම්පස් channel එක subscribe කරලා නැත්නම් දැම්ම ගිහලා subscribe කරලා එහා පැත්තේ bell icon එක click කරන්න channel එකේ අලුත් ට්‍රේඩින් ස්ට්‍රැටජිස් දාපු ගමන් ඔයාට notification එකකින් ගෙන්න ගන්න පුළුවන් එතකොට. ඒ වගේම තමයි ඔයා පළවෙනි පාර නම් බයිනර් කැම්පස් YouTube channel එකේ වීඩියෝ එකක් බලන්නේ. මේ වීඩියෝ එක බලලා ඉවර වෙලා අපේ අනෙක් වීඩියෝස් උත් බලන්න. ඔයාට ඉගෙන ගන්න ගොඩාක් දේවල් අපේ channel එකේ ඇති කියන විශ්වාසය මට තියෙනවා. ඒ වගේම තමයි වගේ යාළුවන් එක්කත් අපේ channel එක share කරගන්න. ඔයා වගේම වගේ යාළුවනුත් අපේ channel එක බලලා දේවල් ඉගෙන ගනී කියලා ඔයා විශ්වාස කරනවා නම්. හරි. අද අපි කරන ට්‍රේඩින් ස්ට්‍රැටජි එක තමයි reset call reset put කියන ට්‍රේඩින් මෙතඩ් එක. මේක ඔයාලා ගොඩක් අය කරලා ඇති, විශේෂයෙන් මගේ channel එකේ මම කලිනුත් මේ සම්බන්ධව වීඩියෝස් දාලා තියෙනවා. ඉතින් අද අපි කරන්නේ reset call reset put කියන ට්‍රේඩින් මෙතඩ් එකේ ස්ට්‍රැටජි එකක්. ඉතින් මේ ස්ට්‍රැටජි එකෙන් මම ට්‍රේඩ් 5ක් වින් කරලා $100ක ප්‍රොෆිට් එකක් ගන්න තමයි මම ප්ලෑන් කරන් ඉන්නේ. අපි බලමු මගේ මේ ටාගට් එක ඇචීව් කරන්න මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකෙන් අපිට පුළුවන් වෙයිද කියලා. හරි, මුලින්ම අපි අපේ සෙටින්ග්ස් ටික හදාගමු. මාකට් එක අපි මෙතනදී වෝල්ටි 10 ඉන්ඩෙක්ස් එක තමයි දාගන්නේ. වෝල්ටි 10 ඉන්ඩෙක්ස් එක දාගන්න. ඊළඟට ට්‍රේඩින් මෙතඩ් එක මම කලින් කිව්වා වගේ රීසෙට් කෝල් රීසෙට් පුට් කියන ට්‍රේඩින් මෙතඩ් එක තමයි මෙතනදී අපි සිලෙක්ට් කරගන්නේ. ඊළඟට ඩියුරේෂන් එක මෙන්න මේ මිනිට්ස් කියන එක ක්ලික් කරලා ඔයා ටික් කියන එකට මාරු කරගන්න. ඊළඟට ඩියුරේෂන් එක මම මෙතනදී 5 ටික් විදිහට වෙනස් කරනවා. ඊළඟට ස්ටේක් එක මම මෙතන ස්ටේක් එක ගන්නේ අපේ මැනේජ්මන්ට් එකත් එක්ක. මෙතනදී ඔයාලට පේනවා මම කිව්වා ට්‍රේඩ් 5ක් ප්‍රොෆිට් කරලා $100ක ප්‍රොෆිට් එකක් ගන්න තමයි try කරන්නේ. පළවෙනි ස්ටේක් එක මැනේජ්මන්ට් එකේ විදිහට $74.99න් තමයි මට ගන්න තියෙන්නේ. ඒ නිසා මම මෙතනදී ස්ටේක් එක දාගන්නවා මගේ ස්ටේක් එක. හරි. මේ විදිහට සෙටින්ග්ස් හදාගත්තට පස්සේ ඔයා එන්න මෙන්න මේ chart කියන එකට. මෙතන තියෙන්නේ අපේ one tick chart එක. හරි. ඉතින් මේක බලන්න වාට ක්‍රම කීපයක් තියෙනවා. මේකෙදි අපි purchase කරන්නේ reset put එකක් විතරයි. හරි, reset call එකක් purchase කරන්නේ නැහැ. reset put එකක් කියලා කියන්නේ market එක ඔයාලට පේන මේ arrow එක market එක පහළට යනවා කියලා තමයි අපි ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ. එහෙනම් මෙන්න මේ chart එකේ එහෙම නැත්නම් tick overall trend එක මොකක් වෙන්න ඕනද අපි මේක purchase කරද්දී? ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ market එක පහළට යනවා කියලා. එහෙනම් අපි මේක කරන වෙලාවේදී මේ market එකේ trend එක මොකක් වෙන්න ඕනද? down trend එකක් වෙන්න ඕන. හරි, market එකේ trend එක down trend එකක් වෙන්න ඕනේ. මේක අපි කරන්නේ market එකේ down trend එකක් තියෙන වෙලාවල් වලදී විතරයි. මොකද අපි reset put එකක් market එක පහළට යනවා කියලා තමයි trade එකට එන්ටර් වෙන්නේ. ඒ නිසා වාට පුළුවන් මෙතෙන් ඇවිල්ලා මෙන්න මේ tick chart එකේ බලන්න market එකේ මේ වෙලාවේදී overall trend එක කොහොමද තියෙන්නේ කියලා. ඉතින් මෙතනදී වාට බැලුවහම පේනවා මේ වෙලාවේදී market එකේ trend එක තියෙන්නේ කොහෙටද? up trend එකක්. market එක පහළ ඉඳලා ඉහළට ගමන් කරන ගමන් තමයි තියෙන්නේ. එහෙනම් මේ වෙලාවේදී අපිට මේක කරන්න බෑ. එහෙම නැත්තම් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් one tick කියන එක ක්ලික් කරලා මේක සාමාන්‍යයෙන් 2 minute වලට විතර දාගන්න. 2 minute වලට දාලා මෙන්න මේ හැදෙන අවසාන කැන්ඩල් එක රතු පාටයි නම් විතරක් ට්‍රේඩ් කරන්න. මේ කැන්ඩල් එක රතු පාටයි කියන එකෙන් මොකක්ද අදහස් වෙන්නේ? කැන්ඩල් එක රතු පාටයි කියන එකෙන් අදහස් වෙන්නේ මාකට් එකේ ට්‍රෙන්ඩ් එක ඩවුන් වෙනවා කියන එක. මාකට් එක විනාඩි 2 ඇතුළතදී පහළට ගිහින් තියනවා කියන එක තමයි ඒකෙන් කියවෙන්නේ. එහෙනම් ඔයාලට පුළුවන් මේ විනාඩි 2ක කැන්ඩල් එකක් බලලා ඒක රතු පාටයි නම් මේක කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට සාමාන්‍ය විදිහට one tick chart එක දාලා මාකට් එකේ ට්‍රෙන්ඩ් එක මොකද වෙලා තියෙන්නේ කියලා බලලා කරන්න පුළුවන්. හරි, දැන් අපිට පේනවා මේක රේන්ජින් මාකට් එකකට වෙනස් වෙලා තියෙන්නේ. මම මෙතනදී මේ ස්ට්‍රැටජි එක කරනවා. ඔයාලා කරන්න එපා. අනිවාර්යෙන්ම ඔයාලා කරද්දී ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙන වෙලාවල් වලදී විතරක් මේක කරන්න. හරි. අපි දැන් බලමු මේකෙදි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නේ කොහොමද කියලා. මම ට්‍රේඩ් කලින් කිව්වා වගේ 5ක් ප්‍රොෆිට් කරන්න ඕන. ඒ 5න් $100ක ප්‍රොෆිට් එකක් එන්න තමයි අද මම මේක කරන්නේ.
අපි බලමු අපේ පළවෙනි ට්‍රේඩ් එක දාලා හරි. මෙතන තියෙන්නේ 100 මම ආපහු 10 එකට මාරු කරගන්නම් අපේ chart එක. අපි දැන් බලමු අපේ ට්‍රෙන්ඩ් එක හරියට තියෙනවද කියලා. මම මෙතනින් 2 minute candles දාලා බලනවා මේ වෙලාවේ හැදිලා තියෙන candle එක මොන පාටද කියලා. රතු පාටයි. හැබැයි මට පේනවා candle එක මේ වෙලාවේදී මොකද වෙලා තියෙන්නේ? ඉහළට ගමන් කරනවා. ඒ කියන්නේ මාකට් එක ආයේ අප් වෙනවා. මේක ඔයාලට හොඳ එක්සාම්පල් එකක්. ඒ කියන්නේ ට්‍රේඩින් වලදී තියරිය විතරක් පිළිපැත්තට වැඩක් නැහැ. ට්‍රේඩින් වලදී අපිට තියෙන්න ඕනේ common sense. common sense නැති අය තමයි ගොඩක් වෙලාවට ඉක්මනට loss වෙන්න බලන්නේ. ඒ කියන්නේ ඒ අය මොකද කරන්නේ? අර පොතේ විදිහටම වැඩ කරනවා. පොතේ විදිහටම වැඩ කරලා ට්‍රේඩින් කරන්න බෑ. දැන් ඔයාලා දැක්ක මම කිව්වා රතු පාට කැන්ඩල් එකක් තියෙන්න ඕනේ කියලා. ඉතින් මේ වෙලාවේදී මාකට් එක පහළට ගිහිල්ලා ආපහු උඩට යන ගමන් තමයි තිබ්බේ. ඒ කියන්නේ මාකට් එක ආයේ අප් වීගෙන තමයි ගියේ. ඒ නිසා මම ඒ වෙලාවේදී හරිනම් ට්‍රේඩ් කරන්නේ නැහැ. අනිවාර්යෙන් ට්‍රේඩ් කරද්දී අපි බලන්න ඕන අර පොතේ තියෙන විදිහට විතරක් නෙමෙයි තියරියට විතරක් නෙමෙයි මේ වෙලාවේ ප්‍රැක්ටිකලි මොකද්ද වෙන්නේ කියන දේ අපි කල්පනා කරන්න ඕන. එහෙම වුණොත් තමයි අපිට ට්‍රේඩින් වලින් ඉස්සරහට යන්න පුළුවන් වෙන්නේ. ඒ නිසා හොඳට හැම වෙලේම කල්පනා කරලා කරන දේවල් කරන්න. දැන් මෙයා කොළ පාට කැන්ඩල් එකක් නේ බොඩි එක උඩට හදලා තියෙන්නේ. හැබැයි මට පේනවා මෙයා පහළට කඩාගෙන එනවා. බොඩි එක පින් එක උඩින් හදලා මෙයා පහළට එනවා. ඒ කියන්නේ මාකට් එක දැන් ආපහු ඩවුන් වෙන්න හදන්නේ. එතකොට අපිට අයිඩියා ගන්න පුළුවන් මේක ආපහු ඩවුන් ට්‍රෙන්ඩ් එකට කන්වර්ට් වෙලා තියෙන්නේ. එහෙනම් මට පුළුවන් ට්‍රේඩ් කරන්න. ඒ විදිහට අයිඩියා ගන්න පුළුවන්. දැන් මේ වෙලාවේදී බෑ. මොකද මෙයා උඩට හදාගෙන යන්නේ දැන් බොඩි එක. හරි ඒ විදිහට කල්පනා කරලා බලලා තමයි අපි මාකට් එක ඇනලයිස් කරද්දී හැම වෙලේම ඇනලයිස් කරන්න ඕනේ. හරි. දැන් එහෙනම් අපි අපේ පළවෙනි ට්‍රේඩ් එකට යන්. දැන් මේ වෙලාවේදී කොළ පාට කැන්ඩල් එකක් තියෙන්නේ. හරිනම් මේ වෙලාවේදී අපි ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ නැහැ. හැබැයි අපි ට්‍රේඩ් වලට එන්ටර් වෙමු. දැන් අපි බලමු මේකෙදී ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ කොහොමද කියලා. මේකෙදී අපි ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ ඔයාලට පේනවා මෙන්න මේ තියෙන ප්‍රයිස් එකේ දශම ස්ථානයට පස්සේ තියෙන නම්බර් එක. දශම ස්ථානයට පස්සේ තියෙන නම්බර් එක 3 එන්න ඕනේ. මේකේ නිල් සහ රතු ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ දශම ස්ථානට පස්සේ තියෙන නම්බර් එක 3 ආවොත් අපි මෙතනදී රීසෙට් පුට් එකක් පර්චේස් කරනවා. අනිවාර්යෙන් ට්‍රෙන්ඩ් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් වෙන්න ඕනේ මාකට් එකේ. හරි. දැන් මේ බිඳුව තියෙන තැන එන්න ඕනේ 3. එහෙම වුණොත් රීසෙට් පුට් එකක් පර්චේස් කරනවා. ඉතින් මේක අමාරු එකක් නෙවෙයි. ඕනම කෙනෙකුට ටක් ගාලා කරන්න පුළුවන්. ෆෝන් එකේ වුණත් කරන්න පුළුවන් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. අපි බලමු. මෙන්න මේ දශම ස්ථානට පස්සේ තියෙන නම්බර් එක 3 ආවට පස්සේ රීසෙට් පුට් එකක් පර්චේස් කරලා මම කලින් කිව්වා වගේ ට්‍රේඩ් 5ක් ප්‍රොෆිට් කරන්නයි බලාපොරොත්තු වෙන්නේ. $100ක් earn කරන්න. බලමු. බලන්ගෙමු මෙන්න මේ දශම ස්ථානට පස්සේ තියෙන නම්බර් එක 4 7 6 2 2 5 6 2 2 2 1 2 අපිට මෙතන ඔන්න 3 ආවා. හරි ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. බලමු මේ ට්‍රේඩ් එකට මොකද වෙන්නේ කියලා. ඔන්න අපේ පළවෙනි ට්‍රේඩ් එකක් දැම්මා. පළවෙනි ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරා. මම මෙතනින් රිසල්ට් එක එන්ටර් කරගන්නවා. ඊළඟට 52කින් තමයි මට ට්‍රේඩ් එක දාන්න තියෙන්නේ. මම 52.33න් අපේ දෙවෙනි ට්‍රේඩ් එක ගන්නවා. හරි. අය බලන්නමු රීසෙට් පුට් එකක් තමයි පර්චේස් කරන්න ඕනේ. හරි. ඔන්න ආපහු 3 ආවා. මම මෙතනදී ආයෙත් ට්‍රේඩ් එකකට එන්ටර් වුණා. බලමු මේ ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරන්න පුළුවන් වේද කියලා. හරි. ඔන්න දෙවෙනි ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. එහෙනම් මම ඒකේ රිසල්ට් එකත් මෙතෙන්ද දා ගන්නවා. ඊළඟට
30.81න් තමයි මගේ තුන්වෙනි ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. මම මෙතෙන්ට ඇවිල්ලා ඒ තුන්වෙනි ට්‍රේඩ් එක ගන්නවා. හරි. ඔන්න මෙතනින් 3 ආවා. මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. බලමු මේ ට්‍රේඩ් එක මොනවා වෙයිද කියලා. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ලොස්ට් වුණා. කිසිම ප්‍රශ්නයක් නැහැ ලොස් වුණාට. මොකද මට මෙතනදී ට්‍රේඩ් 5ක් ලොස්ට් වෙන්න තියෙනවා. හරි. 5ක් ප්‍රොෆිට් කරනවා වගේ 5ක් ලොස් වෙන්නත් තියෙනවා. ඒ නිසා කිසිම ප්‍රශ්නයක් නැහැ ට්‍රේඩ් එකක් ලොස් වුණා කියලා. මම ඊළඟ ට්‍රේඩ් එක දානවා 60.61න්. එහෙනම් මෙතෙන් ඇවිල්ලා මම ඊළඟ ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. අපව බලන් ඉමු. 9 බිංදුව 5 6 5 8 6 අපිට 3 එන්න ඕනේ. එහෙම වුණොත් තමයි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න පුළුවන්. හරි. ඔන්න 3 ආවා. මම මෙතනදී ට්‍රේඩ් එකට එන්ටර් වුණා. බලමු මේ ට්‍රේඩ් එකට මොකද වෙන්නේ කියලා. හරි. ඔයාලට පේනවා ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. එහෙනම් මෙතෙන්ට ඇවිල්ලා මම රිසල්ට් එක විදිහට ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරා කියන එක දා ගන්නවා. හරි. ඉතින් දැන් මේක ලොස් වුණා කියලා මම කලබල වෙලා තීරණ ගත්තේ නැහැ. මම මගේ ඒ තියෙන දේ මගේ රූල්ස් ටික ඒ විදිහටම ෆලෝ කරනවා. ඔයාලත් ඒ වගේ තමයි කරන්න ඕන. ට්‍රේඩ් එකක් ලොස් වුණා කියලා කලබල වෙන්නේ නැහැ අපි කොයිම වෙලාවකවත්. හරි. සාමාන්‍ය විදිහට ඔයාගේ රූල්ස් ටික ෆලෝ කරගෙන යන්න. ට්‍රේඩ් එකක් ලොස් වෙන එක අමුතු දෙයක් නෙවෙයි, කලබල වෙන්න දෙයක් නෙවෙයි. හරි. ඊළඟට මට 31.72න් තමයි ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. තව ට්‍රේඩ් දෙකයි මට ප්‍රොෆිට් කරන්න තියෙන්නේ මේ සෙෂන් එක ඇතුලේ. මම මෙතනට ඇවිල්ලා 31.72න් ගන්නවා ඊළඟ ට්‍රේඩ් එක. බලාගෙන ඉමු. එක ඔන්න 3 ආවා. මම ආපහු ට්‍රේඩ් එකට එන්ටර් වුණා. බලමු මේ ට්‍රේඩ් එක මොනවා වෙයිද කියලා. හරි. ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. එහෙනම් මෙතෙන් ඇවිල්ලා රිසල්ට් එක මෙතන දා ගන්නවා. හරි. ඉතින් දැන් ඔයාලට පේනවා 94ක් මේ විදිහට ප්‍රොෆිට් කරලා තියෙනවා. මගේ ටාගට් එක උනේ 100යි. තව එක ට්‍රේඩ් එකයි මට ප්‍රොෆිට් කරන්න තියෙන්නේ. බලමු ට්‍රේඩ් 6 ඇතුළත මේක ප්‍රොෆිට් කරගන්න පුළුවන් වේද කියලා. 9.96න් තමයි ගන්න තියෙන්නේ අපේ ඊළඟ ට්‍රේඩ් එක. හරි. බලන්නමු 3 එන්න ඕනේ. 8 9 බිංදුව 5 3. ඔන්න ආපහු 3 මෙතෙන්ට ආවා. ට්‍රේඩ් එකට එන්ටර් වුණා. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. එහෙනම් මම මෙතන ඇවිල්ලා රිසල්ට් එක දා ගන්නවා. ඉතින් ඔයාලට පේනවා මගේ ඩොලර් 100 මම මෙතනදී හොයලා තියෙනවා. ඉතින් මේක හොයන එක අමාරු නේ නැහැ. අපේ ට්‍රේඩ් 6ක් ඇතුළත මේ ටාගට් එක අචීව් කරා. ඉතින් ප්‍රොෆිට් කරද්දි සතුටු ඇති ඔයාලට. විශේෂයෙන් ඔයාලා ප්‍රොෆිට් කරද්දි. හරි. මේ ප්‍රොෆිට් කරද්දි තියෙන සතුට වගේම තමයි ලොස් වෙද්දිත් අපිට සතුටුයිද? නෑ. ලොස් වෙද්දි අපිට දුකයි. හරි. ලොස් වෙද්දි දුක් වෙන්නත් එපා. ප්‍රොෆිට් කරද්දි සතුටු වෙන්නත් එපා. මේක සාමාන්‍ය දෙයක් විදියට දැකලා තමන්ගේ වැඩ ටික තමන්ගේ රූල්ස් වලට ඉස්සරහට කරගෙන යන්න. ට්‍රේඩින් වලදී වැදගත්ම දේ ඔයාගේ රූල්ස් ටික ඔයා පිළිපදිනවද නැද්ද කියන එක. දැන් මෙතනදී අපි ට්‍රේඩ් එක ලොස් වුණා. ට්‍රේඩින් වලදී ලොස් වෙන්න පුළුවන්. සමහරට මම මේ සෙෂන් එකම ලොස් වෙන්නත් පුළුවන්. ලොස් වෙන එක ඕනම කෙනෙකුට පොදු දෙයක්. ලොස් වෙන්න පුළුවන්, වොෂ් වෙන්න බෑ. ලොස් වෙනවා කියන්නේ එකක්, වොෂ් වෙනවා කියන්නේ එකක්. හරි? හැබැයි බහුතරයක් වෙන්නේ ලොස් වෙන එක නෙවෙයි. බහුතරයක් වෙන්නේ වොෂ් වෙන එක. වොෂ් වෙනවා කියලා කියන්නේ මුළු account එකම zero වෙනවා. මුළු account එකම නැති කරගන්නවා. ඒක තමයි බහුතරයක් වෙන්නේ. ඉතින් එහෙම වෙන්න බෑ ඔයාලා.
අනිවාර්යෙන් සෙෂන් එකක් ලොස් වෙන්න පුළුවන්. අද දවසේ ලොස් එකක් එක නවත්තන්න පුළුවන්. ඒක සාමාන්‍ය දෙයක්. ට්‍රේඩින් වලදී ඕනම කෙනෙකුට අත්විඳින්න සිද්ධ වෙන දෙයක්. හැබැයි account එක wash කරගන්න එක කොයිම වෙලාවකත් කරන්න එපා. තමන්ගේ account එක තමන් අමාරුවෙන් දාපු සල්ලි ටික පරිස්සම් කරගන්න. නේ පස්සේ අර අපි කියන්නේ අශ්වයා ගියාට පස්සේ ස්ථාලේ වහලා වැඩක් නැහැ කියලා. මොකද අපි මේ සල්ලි දාන්නේ කොයිතරම් අමාරුවෙන්ද? නේ තමන්ගේ මොනවා හරි දෙයක් කැප කරලා තමයි මේ සල්ලි ටික ඩිපොසිට් කරන්නේ. ඉතින් ඒ සල්ලි ටික ඩිපොසිට් කරාට පස්සේ හරීම පරිස්සමෙන් මේ වැඩේ කරන්න. මොකද ඒ සල්ලි නැති වුණොත් කවුරුත් අය වාට දෙන්නේ නැහනේ. කට්ටිය ඉන්නවා එක එක දේවල් කියන්න. හැබැයි කවුරුත් ඒ සල්ලි වාට දෙන්න නැහැ. ඒ හින්දා තමන්ගේ සල්ලි තමන් පරිස්සම් කරගන්න. කොයිම වෙලාවකවත් account එක wash කරගන්න එපා. නැත්තම් ඒ සල්ලි අපරාධයි. හරි? එහෙනම් අදට ඔයාලට අරගෙන ආපු වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා. මම හිතනවා මේ ස්ට්‍රැටජි එක ඔයාලට තේරෙන්නේ නැති කියලා. ඉතින් කැමති කට්ටිය ඉන්නවා නම් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා අපේ Telegram group එකේ link එක. ඔයාලට පුළුවන් group එකට join වෙන්න. ඔයාලගේ තියෙන ප්‍රශ්න මොනවා හරි තියෙනවා නම් group එක හරහා කතා කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් comment section එක පාවිච්චි කරලා ඔයාලගේ මොනවා හරි trading සම්බන්ධව තියෙන ප්‍රශ්න තියෙනවා නම් comment කරන්න. ඔයාලට ඕන trading strategies තියෙනවා නම් comment කරන්න. අපි ඒවත් අනිවාර්යයෙන්ම ඔයාලා වෙනුවෙන් අරගෙන එනවා. ඒ වගේම තමයි ඔයාලට අපේ ක්ලාසස් වලට join වෙන්න පුළුවන්. මෙන්න මේ දැන් ඔයාලට පේන නම්බර් එකට call කරලා. එහෙනම් අදට අපි අපේ වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. ට්‍රේඩින් කරන ඔයාලා හැමෝටම ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck. All the best.